ප්‍රේමණීය ව්‍යසනයන්ගෙන් හෙම්බත් වූ සිත් අදත් ඉඳ හිට අතීතයේ සිත මත පෑරුණු කඩතොලු වරා ඇද ගන්නා වේදනාත්මක හුස්මකින් ලය සනසා ගනී. ජීවිතයේ වසන්ත සමයෙහි එක් මොහොතක් නෑර තමන්ගේ වූ සිතක් සදහටම යළි නේන දෙසකට ඇවිත යන්නට සැරසේ නම් කඳුළු නොසලා එම වෙන්වීම දරා ගැනීමට කිසිවෙකුට නොහැකි. ආදරණීයන් සමීපව ගැවසුණු අවකාශය හිස් වී යන්නා සේම ඔවුන් ගිය පසුව ඇතමුන්ගේ ජීවිතද හිස් වී යයි. කවදාම හෝ කියන්නා වූ නොආ දවසක් ගැන ඔවුන් බලාපොරොත්තු තබා බලා සිටී. ඇතමුන්ගේ ඇතැම් හමුවීම් සිදුවන්නේ අවසාන වරටයි. එබැව් දැන දැනත් ඇතමුන් එවරද සුපුරුදු ප්‍රේමයෙන්ම බැඳෙයි. ඉතින් ප්‍රේමිය, හෘදයාංගම සුබ පැතුම් සමගින් ඔබ නික්ම යාමට පෙර ඔබත් මමත් පෙර සිටි අප විලසින්ම තවත් එක් වරක් හමු විය යුතු නොවේද? හමු විය යුතු.